සාන්තිය කොහේ ගියේ? මා මොකද උඹ කරන්නේ? අඩේ තව ටික දවසකින් වැස්ස එනවා බොල. ඈ මේ කහුර කණ්ඩත් එකයි මට. හිටපන්කෝ මාත් උඹට සපෝට් එකක් දෙන්න. පුළුවන් ද උඹට? මට මොකද හැබැයි? ආ ආ ආ ආ. එහෙනම් මේ පොල් ගෙඩි දෙක වෙයි තියාපන්කෝ. යනකොට අරන් පලයන් ඈ. හිටපන්කෝ බලන් උඹට සපෝට් එකක් දෙන්න. මට මේකේ හැටි දෙයක් නෑ. හැබැයි පරිස්සමට ඈ. පරිස්සමට වැඩ කරාපන්. සපෝට් එක දෙන එක කෙසේ වෙතත් උඹ මේ හැමදාම කටගොන්නක් බීගෙන. හා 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 හා. කැලි දෙකයි බලන් නැත්තේ. මොකද බොල? අහනවා. ඇයි ඒ? අනුමානයක් නෑ තලපෙක් ඇවිල්ලා තියෙන්නේ. මේ බොල පණුවා. ඕක තමයි ගෑවුනේ අප්පා. අප්පා. ආ ඔය හිටපන්කෝ මං ගෙදර තෙල් බෝතලේ කියනකම්. තියෙනවා තෙල් බෝතලේ අරන් එන්නකෝ මං ගෙදර. උඹ තෙල් එක තමයි තෙල් එක බොලා. ගෑවා විතරයි ඇරුණානේ. ඇයි ගියා? ඒක තමා කියන්නේ. මං බොහොම අමාරුවෙන් ඕක හොයාගත්තේ තෙල් එක. දීපන්කෝ තෙල් කාලා කෑ යද්දි. කාලක් හරි කාලක් දෙන්න. තෙල් කාලා බාරක්ෙන් කාලකුත් ඕන. අර බිව්වේ. හා හා ඒක දෙනවා හන්දෑවට දෙනවා මං. සල්ලි කී. කාලකුත් තියෙනවා. හා සල්ලි කීයකුත් දෙන්නම්. ඌවත් දෙන්නම්. එතකොට මට මේ වැඩේ නිකම් වැසින්නකෝ වගේ කරන්න.